හින්දි ගෑනු ළමයෙක් හිටියා. මේ කියනවා මේ සේරම පෙරලාගෙන පන්තියට ආවා 9:15 විතර. මේ මිත්තා මම ඇහුවා මොකද ඔය කලබලේ කියලා. ෆෝන් එක පෙන්නනවා මේ මං හිතුවේ ඩෙසුත් උස්සලා පොළොවේ ගහයි කියලා. බලනකොට මේ මට පෙන්නලා කියනවා බලන්න කියලා. තාම ෆෝන් එක ඔන් කරලා නෑලු. කවුද? ඒ කෙල්ල යාළුවා ඉන්න කොල්ලා. තාම ෆෝන් එක ඔන් කරලා නැද්ද? ඔන්ලයින් ඇවිල්ලා නැද්ද කොහෙද? ඔන්ලයින් ඇවිල්ලා නෑ කියලා. මං කිව්වා ඉතින් කෝල් එකක් අරන් බලන්න. මේ නෑ නෑ මට සැකයි. මේ දවස මං එදා තමා තේරුම් ගත්තේ අනුන් ගැන සැක කරලා මිනිස්සු කොච්චර පිච්චෙනවද? මොකටද පින්නතුනේ අනුන් ගැන සැක කරලා අපි පිච්චෙන්නේ?.